ආයිබෝවන් මං අද හදන්න යන්නේ ජෑම් රෝල්. බලමු මොනවද අපිට අවශ්‍ය වෙන්නේ කියලා ජෑම් රෝල් හදන්න. මේ තියෙන්නේ අවශ්‍ය ද්‍රව්‍ය අපිට අවශ්‍ය වෙන බිත්තර 4ක්, ඒ වගේම පිටි ග්‍රෑම් 55ක්, icing sugar ග්‍රෑම් 85ක්, වැනිලා තේ හැඳි 1ක්, ඒ වගේම බේකින් පවුඩර් තේ හැඳි 1ක්. මුලින්ම තැටියකට ඔයිල් පේපර් එකක් දාලා මේ වගේ තැටිය ලෑස්ති කරගන්න ඕනේ. අපේ ස්පොන්ජ් කේක් එක බේක් කරගන්න. අපේ icing sugar එක අපි දැන් කොටස් දෙකකට වෙන් කරගමු. අපි දැන් පාන් පිටි ග්‍රෑම් 55ට බේකින් පවුඩර් තේ හැන්දත් එක්කව කරගමු. ඒක හොඳට කලවම් කරන්න මේ වගේ. අපි දැන් බිත්තර සුදු මදත් කහ මදත් මේ වගේ වෙන් කරගමු. බිත්තර සුදු මද ලොකු භාජනයකටත් බිත්තර කහ මද පොඩි භාජනයකටත් දාගන්න. බිත්තර සුදු මද ලොකු භාජනයකට දැම්ම මේක ලේසි. මොකද අපි මේ ඔක්කොම ඒ භාජනයෙම මික්ස් කරන්න පුළුවන් හින්දා. දැන් අපි වෙන් කරගත්ත සුදු මද ටික හොඳට බීටර් එකෙන් බීට් කරන්න. සුදු මද ටික මෙන්න මේ වගේ පුළුම් වගේ වෙනකම් හොඳටම බීට් වෙන්න ඕනේ. දැන් බීට් කරගත්ත බිත්තර සුදු මද එකට අපි අයින් කරපු එක icing sugar කොටසක් අරගෙන මේ විදිහට පොඩ එක් කරමින් ආපහු බීට් කරගන්න ඕනේ. අපි දැන් වෙන් කරගත්ත බිත්තර කහ මද ටිකත් හොඳට බීට් කරගමු. බීටර් එක හොදන්න ඕනේ සුදු මද බීට් කරපු බීටර් එකේම බීට් කරන්න පුළුවන්. සුදු මද ගෑවුනා කියලා කහ මද බීට් කරනකොට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. අපි දැන් බීට් කරගත්ත බිත්තර කහ මද එකට අපි අයින් කරගත්ත icing sugar එකකින් අනිත් කොටස අරගෙන ටික මේ විදිහට එක් කරමින් ආපහු හොඳට බීට් කරගන්න. මෙන්න මේ විදිහට ඔක්කොම බීට් වෙලා තියෙන්න ඕනේ. දැන් අපි කලින් බීට් කරගත්ත සුදු මද එකට කහ මද ටිකත් එක්කව කරලා ඒකත් හොඳට බීට් කරගමු. මේකටම දැන් අපි වැනිලා එසන්ස් ටිකත් එක්කව කරගන්න ඕනේ. ඒකත් එක්කව කරලා හොඳට බීට් කරගන්න. අපේ දැන් මේ මික්ස්චරේට අපි පිටි ටික දාලා ආපහු ඒක බීට් කරගන්න ඕනේ මේ වගේ. අපි දැන් මේ හදාගත්ත මික්ස්චරය කලින් ඔයිල් පේපර් එකක් දාලා ලෑස්ති කරගත්ත තැටියට දාගමු. මම මේ මෙතන තියෙන ප්‍රමාණය ඔයගලන්ට මදි නම් ඔයගලන්ට මේ ප්‍රමාණය ඩබල් කරලා ලොකුවට හදාගන්නත් පුළුවන්. දැන් හැන්දක් අරගෙන හැන්දෙන් තැටිය සමාන්තර වෙන විදිහට හොඳට අයින් වලට යන විදිහට මේ විදිහට හැන්දෙන් මේ මික්ස්චරනේ යහට මෙහාට කරන්න. දැන් මේ ස්පොන්ජ් එක අපි විනාඩි 15ක් අංශ 170 උෂ්ණත්වයට බේක් කරගන්න ඕනේ. මේ තියෙන්නේ අපි oven එකෙන් බාගත්ත ස්පොන්ජ් එක විනාඩි 15කට පස්සේ. ස්පොන්ජ් කේක් එක අපි මේ වගේ ටී ටවල් එකකින් වහලා අනිත් පැත්ත හරව ගන්න ඕනේ. දැන් අපි හරවගත්ත කේක් එකේ ඔයිල් පේපර් එක අපි අයින් කරගන්න ඕනේ. ඉස්සෙල්ලා අයින් වලින් පටන් ගන්න. ඊට පස්සේ හිමීට මේ වගේ කොලේ අයින් කරලා දාන්න. අපි දැන් ටී ටවල් එක තියාගත්ත ස්පොන්ජ් එක හොඳට ටී ටවල් එකෙන්ම රෝල් කරන්න ඕනේ මේ වගේ. අත තද වෙන්න රෝල් කරන්න. මේක තාම උණුවෙන් තමයි මේක කරන්න ඕනේ. පැයක් මේක නිවෙන්න තියන්න. දැන් අපි නිවෙන්න තිබ්බ ස්පොන්ජ් එක මේ වගේ ඔයිල් පේපර් එකක් උඩට දිග ඇර ගන්න ඕනේ. දැන් ඔයගලන්ට පේනවා මේක නැවිලා වගේ රෝල් වෙලා වගේ තියෙනවා. අන්න එහෙම තියෙන්න ඕනේ. අපි දැන් හදාගත්ත ස්පොන්ජ් එකට මේ වගේ ජෑම් ගා ගන්න ඕනේ. තමන් කැමති වර්ගයක් ගා ගන්න පුළුවන්. මම අද පාවිච්චි කරන්නේ ගෙදර හදපු බ්ලැක්බෙරි ජෑම්. ඔයගොල්ලෝ මගේ වීඩියෝස් කලින් බැලුවා නම් කොහොමද ගෙදර ජෑම් හදාගන්නේ කියලා මම පෙන්නලා තියෙනවා. හරිම ලේසි පහසුයි. ඒක හන්ද ඔයාලත් හදලා බලන්න. දැන් අපි හොඳට ජෑම් මේකේ අයින් වලට හොඳට ස්ප්‍රෙඩ් වෙන විදියට ජෑම් ගා ගන්න. මැදට ඒ වගේම අයිනි කොන් වලට එහෙම හොඳට වැදෙන විදියට ජෑම් ගා ගන්න. මෙන්න මේ විදියට.
අපි දැන් ජෑම් ගාගත්ත ස්පොන්ජ් එක කලින් අපි යොදාගත්තේ ටී ටවල් එකේ ඉන්නේ. දැන් මේ පාර අපි යොදන්නේ ඔයිල් පේපර් එකකින්. හොඳට අත තද වෙන්න දෙපැත්තෙන් අල්ලලා හොඳට මේක ආපහු රෝල් කරගන්න ඕනේ. මෙන්න මේ විදියට. ඔතාගත්ත ජෑම් රෝල් එක ෆ්‍රිජ් එකේ තියන්න ඕනේ පැයක් විතර. පැයකට පස්සේ ෆ්‍රිජ් එකෙන් අරගෙන කෑලි කපාගත්ත ජෑම් රෝල් එක තමයි දැන් මේ තියෙන්නේ. හරිම ලේසි හදන්න. ඔයාලත් හදලා බලන්න.